නිවැරදිව අනුගමනය කරමින් දැන් මෙන්න විනිසුරු රතු පැහැති සලකුණ කඹේ මධ්‍ය පිටියේ මධ්‍ය රේඛාවට සසඳන ආකාරය. දැන් සමපාතයි. මෙන්න ඇරඹෙනවා තරගය. ලයන් හාට්ස්ට එරෙහිව යුද හමුදා ක්‍රීඩා සමාජයේ ක්‍රීඩිකාවන් ඔවුන්ට සුපුරුදු රඳවා තබාගෙන සෙමෙන් ජයග්‍රහණය වාර්තා කරන ඉසව්වට ළඟා වෙන ආකාරය බලන්න. ඉතාම පහසුවෙන් යුද හමුදා ක්‍රීඩිකාවන් ජයග්‍රහණය කළා ප්‍රථම වටය. යුද හමුදා ක්‍රීඩිකාවන් ප්‍රථම වටේ ජයග්‍රහණය පහසුවෙන්ම ලබා ගත්තා. මෙන්න දෙවැනි වටය. විනිසුරුගේ සංඥාව ලැබී තිබෙන්නේ ලයන් හාට්ස් ක්‍රීඩිකාවන් ප්‍රබල උත්සාහයක් දරනවා යමක් වෙනස් කරගන්නට. නමුත් යුද හමුදා ක්‍රීඩිකාවන් ඔවුන්ට සුපුරුදු රඳවා තබාගෙන පහසුවෙන් ජයග්‍රහණය කරන ක්‍රමය නැවතත් භාවිතා කරමින් ජයග්‍රහණය ලබා ගන්නවා මේ මොහොතේදී. ඔවුන් ජයග්‍රහණය කරන.